I know I. 29ක් වෙනවා. ඒ කියන්නේ මට තමා කැපෙන්නේ. නෑ නෑ උඹ මයික් එක නිකන් උඹ කියා මං අල්ලගෙන ඉන්නවා. සුපුරු නෑ. ඔව්. එතකොට ඉන්න ගෑනු කෙනෙකුට කරන්නේ? මල්ලි අපි මෙහෙමයි. ගෑනු දෙන්නෙක් වැඩි නෑ. දෙන්නත් එක්ක සහයෝගයෙන් ඉන්නවා නම් මට කිසි ප්‍රශ්නයක් නෑ. ශ්‍රීධර් නෑ. හෙට එන ගෑනු ළමයාට වයස අවුරුදු 29. ඔව්, එයාට වයස අවුරුදු 29 සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ පළවෙනි කොටස් ආයතනයේ රහත් කඩ ගැසීම සඳහා එයාව ගන්නෙ. එයාව තුන්වෙනි තට්ටුවට දාන්නේ? නෑ, සාමාන්‍ය ෆෝම් දෙකෙන් එහාට යවන්නේ නැති අදහසක් අපේ තියෙන්නේ. මොකද මේ ඉන්න ළමයි පස්වෙනි තට්ටුවට මේ ළමයා කැඳවගෙන යනවා. ඒ අපි ලොකු ප්‍රශ්නයක් ඒක. මොන වගේ දේවල්ද වෙලා තියෙන්නේ පස්වෙනි තට්ටුවේ? ආවට පස්සේ ඇත්තටම මට මගේ මයික් එක දීපන් මම අල්ලන්න. එතන මට සහායකයෙක් නෑ. මං එයා මගේ සහායිකාව කරගත්තා. ඔබගේ Only my partner. කරලා ඔක්කොම. ප්‍රශ්නේ ඔබගේ රාජකාරී අවස්ථාවලදී විතරද ඔබගේ සහකාරී විදියට පාවිච්චි වෙන්නේ? ඒක මුලින්ම රාජකාරී අවස්ථාවලදී පමණයි මම. මොකද එහෙම අර ලිහලා තියෙන මල්ල ඔබලා බලන්න ඕනේ නෑ සමා වෙන්න. ඊට පස්සෙත් ඊට පස්සෙත් රාජකාරී තියෙනවා. මොන වගේ රාජකාරීද? ඒවත් තියෙනවා. නෑ මචං මම කියන්නේ ඇත්තටම එහෙම හරි නෑ නේද? ඒක හරිද නැද්ද කියන ආ මට එන අපේ තව සමාජිකයෙක් වෙන්න.